ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ තේ වෙලාවට ගොඩක් ලේසියෙන් තවත් රසවත් කෑමක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක ගොඩක් රසයි වගේම අපිට හදාගන්නත් ගොඩක් ලේසි. අපි නම් බලමු අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් රසට ඉක්මනින්ම මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට බිත්තර ලෑස්ති කරගන්නවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පල්ලෙහාන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ වගේම පාන් පිටි ලෑස්ති කරගන්නවා. ඊට අමතරව කෝන් පිටි, ගම්මිරිස් කුඩු, ඒ වගේම ලුණු ලෑස්ති කරගන්නවා. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට බිත්තර දෙකක් කඩලා භාජනයකට එකතු කරගෙන ඒකට ගම්මිරිස් කුඩු ඒ වගේම ලුණු ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මේ ටික හොඳින් අපි කලවම් කරගන්න ඕන. ඔයාලට කැමති නම් යාළුවනේ මේකට කෑලි මිරිස් ඒ වගේම පොඩියට කපාගත්ත ලුණු උනත් එකතු කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහකට ඒක වෙනස් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මම මේකට පාන් පිටි ඒ වගේම කෝන් පිටි ටික එකතු කරගන්නවා. ඔයාලා මේ පිටි අරගන්නකොට ටිකක් හලලා අරගන්න. ඒ ටිකත් එකතු කරගත්තන් පස්සේ මේ විදිහට මම හොඳින් මේ ටික කලවම් කරගන්නවා. ඔයාලා මේකට බිත්තර ටිකක් වැඩිපුර එකතු කරගන්නවා නම් හොඳ රසකට මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මම දීලා තියෙන ප්‍රමාණයන්ගෙන්ම ඔයාලා අවශ්‍ය ද්‍රව්‍ය ටික අරගන්න. මේ ටික කලවම් කරගත්තන් පස්සේ යාළුවනේ මම මේ විදිහට වතුර ටිකක් මේකට එකතු කරගන්නවා. ඔයාලා මේකට වැඩිපුර වතුර එකතු කරගත්තොත් යාළුවනේ ක්‍රිස්පි ගතිය ටිකක් වැඩි වෙන්න මේක හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි වතුර අඩුවෙන් එකතු කරගත්තොත් ටිකක් ඝනකමට මේක හදාගන්න පුළුවන්. එතකොට හැබැයි ක්‍රිස්පි ගතිය නෑ. ඒ හින්දා ඔයාලා මන් දීලා තියෙන ප්‍රමාණයන්ගෙන්ම ඒ ටික අරගන්න. ගොඩක් වැඩි කරගන්නත් එපා වතුර අඩු කරගන්නත් එපා. අපේ මිශ්‍රණය මේ ගානට හොඳින් කලවම් වුණාන් පස්සේ යාළුවනේ මේක විනාඩියක් විතර පැත්තකින් තියන්න. ඊට පස්සේ අපේ පිටි මිශ්‍රණය තෙල් ටිකක් රත් කරලා ඒකට මේ වගේ හැන්දකින් එකතු කරගන්න ඕනේ යාළුවනේ. ඔයාලා මේ එකතු කරගන්නකොට යාළුවනේ ගොඩක් එකතු කරගන්න එපා. එහෙම වුණොත් මේ ඔක්කොම එකට ඇලිලා අපිට මේක හරියට හදාගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. අඩු ගින්දරේ තමයි අපි මේක ටික වෙලාවක් හොඳින් බෙද ගන්න ඕන. ඔයාලට මේකේ සැර වැඩිපුර වුණා නම් යාළුවනේ මිශ්‍රණය හදන වෙලාවට කෑලි මිරිස් ඒ වගේම ගම්මිරිස් කොඩු වගේ ඒවා වැඩිපුර එකතු කරගන්න පුළුවන්. හැබැයි මම කෑලි මිරිස් එකතු කරගත්තේ නැහැ. ඔයාලට කැමති නම් ඒකත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ මේක බදිනකොට මේ වගේ අනිත් පැත්ත හරව එක පැත්තත් අපරදිය ගානේ වගේ බෙද ගන්න. ඒ වගේම තමයි යාළුවනේ ආතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඔයාලට ඒ හැමදේම channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකකුත් දාන්න. ආතල් කිචන් channel එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක බලලා එහා පැත්තේ තියෙන bell එකටත් මොකකින් හරි ගහගෙනම යන්න. විනාඩි දෙකක් විතර මේක හොඳින් බැඳුනන් පස්සේ මම මේක මේ විදිහට ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් ලේසියෙන් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් හදාගත්ත අපේ බිත්තර චිප්ස් ටික. ඇත්තටම යාළුවනේ ගොඩක් රසයි. එහෙනම් යාළුවනේ ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි යාළුවනේ මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි දෙවියටයි මං ගියා.